මෙන්න බලන්න ළමයි මම මොකද්ද කන්න යන්නේ කියලා හරිද? මේක ඇත්තටම ගෙනල්ලා ගොඩාක් දවසක් මම ෆ්‍රිජ් එකේ තිබුණා හරිද? මට කන්න අමතක වුණා. අද පොඩ්ඩක් කම්මැලි හින්දා මට මතක් වුණා මේක කන්න ඕන කියලා. මේ බලන්න මුට්ටි එක දාලා තියෙන අයිස්ක්‍රීම් එක. කුල්ෆි. ආ මං හිතන්නේ කුල්ෆි අයිස්ක්‍රීම් කියලා තියෙනවා. මං හිතන්නේ මේක රසයිද කියලා මං දන්නේ නෑ. මං මීට කලින් එකක් try කරා. ඒක එච්චර රස නැහැ ළමයි. ඕකේ. අපි බලමු. මුට්ටි එක තියෙන හින්දා බලමු. චූටි මුට්ටි. ඒක අයිස් වෙලා මේ ෆ්‍රිජ් එකේ තිබිලම අයිස් වෙලා ළමයි. බලමු හොඳයිද කියලා. කාලා බලමු. ආ මෙන්න මේ විදිහට තමයි ඒක තියෙන්නේ. මෙන්න. ඇතුලේ ගොඩාක් දේවල් නැහැ. පොඩ්ඩක් ඉන්න. මේක අයිස් වෙලා. අයිස් වැටෙනවනේ ඇඟට වතුර වෙලා. ගොඩ දවසක් ෆ්‍රිජ් එකට දාලා තිබ්බ මට කන්න අමතක වුණා. මෙහෙම අවුරුදු දවසේ මම මේ ගෙනාවේ. එක්ස්පයර් වෙලා නෑනේ. නෑ නෑ. අවුරුද්දක් තියෙනවා. බලමු රසයිද කියලා. හරිද? චුටි ස්පූන් එකකුත් ඒක ඇතුළෙම තිබ්බා. කාලා බලමු ළමයි. ආ ඒක කන්න බෑ. මුට්ටිම තමයි මේ. ආපෝ ඒක මේ වෙලා ළමයි. කන්න බෑ. රස නෑ. සෙට් නෑ ළමයි ඒක. දියම දිය රහයි. ආපෝ. ඇත්තටම රස නෑ හොඳ දිය රහයි. අපරාධ. අයිස්ක්‍රීම් කෑවා. ඒක සෙට් නෑ හලෝ. අපි ඒක අම්මෝ 400ක් අපරාධේ..